ස්පූනි අද රොකට් වල යන අය කන මොනවා හරි හදන්නේ අපිට වැඩක් නෑ වගේ. අයියෝ නෑ ෆෝකු. ඒ කෑම ජාතිය නම රොකට් නෙමෙයි croquettes. ඒක ප්‍රංශ කෑමක්. ඕ එහෙනම් අපි croquettes හදන්න පටන් ගමු. ඉස්සෙල්ලාම අල ටික තඹ ගන්නයි යන්නේ. අල ප්‍රමාණය 285 grams. මම කියන්නේ පොතු ඇරලා තැඹුවට පස්සේ ගන්න ප්‍රමාණය. ඒ නිසා ඊට ටිකක් වැඩියෙන් අරගෙන තඹ ගන්න ඒ ප්‍රමාණය ගන්න පුළුවන් වෙන විදිහට. වීඩියෝ එක ටිකක් ලස්සන වෙයි කියලා හිතාගෙන අල ටික උඩින් ඉඳන් දැම්මා. ඒ වුණාට ලිප උඩයි බිමයි හැමතැනම වතුර. ඒ නිසා ඔයාලා එහෙම කරන්න යන්න එපා. හිමින් දාලා තම්බ ගන්න. දැන් අල ටික පොඩි කරගන්නයි යන්නේ. මේ වගේ මෑෂ් එකක් හරි ගෑරිපුවක් හරි අරගෙන මේක හොඳට පොඩි කරගන්න. දැන් ලුණු චුට්ටක් දාගන්නවා. දැන් බටර් ටික දාගන්නවා. 30 grams. ආයෙත් හොඳට මෙහෙම පොඩි කරගන්නවා. දැන් මම යන්නේ කිරි ටික දාගන්න. කිරි කියන්නේ fresh milk. ප්‍රමාණය කියනවා නම් 20 milliliters. දැන් මම කියන්නම් කොහොමද මේ 20 මැනගන්නේ කියලා. මෙන්න මේ මනින හැඳි වලින් මේස හැඳේ ගහලා තියෙනවා ඒකේ ප්‍රමාණය milliliters 15යි කියලා. තේ හැඳේ ගහලා තියෙනවා 5යි කියලා. ඉතින් මේස හැඳි 1යි තේ හැඳි 1යි දැම්මම අපිට මේ 20 හදාගන්න පුළුවන්. තව ගොඩක් හොඳට ස්මූත් කරගන්න නිසා මම මෙහෙම ස්පැචුලා එක අරගෙන තවත් හොඳට මික්ස් කරගන්නවා. දැන් රස බලලා තව ලුණු චුට්ටක් දැම්මොත් හොඳයි වගේ නිසා තව ලුණු ටිකකුත් දාගන්නවා. දැන් මම පයිපින් බෑග් එකකට මේ විදිහට රවුන්ඩ් නොසල් එකක් දාලා මේක පුරව ගන්නවා. මේ නොසල් එකේ ගහලා තියෙන්නේ 20 mm කියලා. මම මේක තියෙන නිසා මේක පාවිච්චි කළාට ඔයාලට මේ වගේ එකක් නැතත් මේ පයිපින් බෑග් එකේ කෙරවල ඔයාලා කපනකොට ඒක මිලිමීටර්ස් 20ක් වෙන්න කපා ගත්තාම මම මේ හදන සයිස් එකටම මේවා හදා ගන්න පුළුවන්. දැන් ට්‍රේ එකක් අරගෙන මේ විදිහට ක්ලින් ෆිල්ම් එකක් දාලා මෙන්න මේ වගේ තීරු දාගන්නවා අපි.
දැන් මේක ෆ්‍රීසර් එකේ පැය 2ක් විතර තියන්න ඕනේ. මේ තියෙන පැය 1මාරකට පස්සේ මේක දැන් හයි වෙලා නිසා මම මේක ගත්තා. දැන් මෙහෙම කැමති ප්‍රමාණ වලට පොඩි කෑලි කපා ගන්නවා. මේ විදිහට කළාම පුංචි සිලින්ඩර්ස් වගේ අපිට ලස්සනට කෑලි කපා ගන්න පුළුවන්. මම මේ හදපු ප්‍රමාණයෙන් කැලි 28ත් 30ත් අතර වගේ ප්‍රමාණයක් කපා ගත්තා. දැන් ඕන වෙනවා පාන් පිටි ටිකක්, බිත්තරයක්, පාන් කුඩු ටිකක්. මේ තියෙන්නේ සාමාන්‍ය පාන් කුඩු නෙමෙයි. මේකට අපි කියන්නේ Japanese bread crumbs කියලා. මේක ලේසියෙන්ම ගෙදර හදා ගන්න පුළුවන්. ඔයාලට ඒ ගැන වැඩි විස්තර දැනගන්න පුළුවන් මගේ වීඩියෝ එකක් තියෙනවා hot dog bread rolls කියලා. අන්න ඒකේ මේ ගැන වැඩි විස්තර තියෙනවා. මම මේ වීඩියෝ එක ගැන දාන්නම් මේ වීඩියෝ එකේ අන්තිමට. දැන් බිත්තරේට ලුණු ගම්බිරිස් ටිකක් දාලා මේක තවර ගන්න ලෑස්ති කර ගන්නවා. ඉස්සෙල්ලා පාන් පිටි වල තවර ගන්නවා, ඊට පස්සේ බිත්තර තවරලා අන්තිමට බ්‍රෙඩ් ක්‍රම්ස් වල තවර ගන්නවා. බලන්න අපි මේවා ලස්සනට කපාගත්ත නිසායි මේ ජැපනීස් බ්‍රෙඩ් ක්‍රම්ස් වල තවරපු නිසායි මේවා ලස්සනට පිළිවෙලට එක ගානට තියෙනවා. ඒත් මේක පිළිවෙලටම කරන්න ඕනේ නෑ හදිස්සියේ ගෙදර හදනකොට කියලා හිතුනොත් මෙන්න මෙහෙම අතින් පොඩ්ඩක් අරගෙන සිලින්ඩර් එකක් වගේ ලස්සනට අතින් හදා ගන්නත් පුළුවන්. එච්චරත් ඕනේ නෑ කියලා හිතෙනවා නම් මේ වගේ බෝලයක් වගේ උනත් හදාගෙන කන්න පුළුවන් ඉතින්. හැබැයි මේක චුට්ටක් කූල් කරලා හදන්න ගන්න. දැන් අපි මේ ටික ගැඹුරු තෙලේ බැද ගන්නවා. මේවා බදිනකොට තෙල් හොඳට රස්නෙන් ඉක්මනට බැද ගන්න. රස්නේ ඕනවට වඩා වැඩි කරන්නත් එපා කර වෙන තරම්. ඒ වගේම තමයි රස්නේ අඩුවෙන් බදින්නත් එපා. වැඩි වෙලා මේක බැද බැද ඉන්න ගියොත් එහෙම මේවා පුපුරලා ඇතුලේ තියෙන අල එළියට එන්න පුළුවන් නිසා. ඔන්න දැන් අපි croquettes හදලා ඉවරයි. මෙන්න මෙහෙම තමයි හදලා ඉවරුණාට පස්සේ ඇතුලේ තියෙන්නේ. හරිම රසයි, කටේ දිය වෙලා යනවා. හරියට චීස් වගේ තමයි. ඉතින් ඔයාලා මේ වගේ තවත් වීඩියෝස් බලන්න ආසයි කියලා හිතෙනවා නම් මගේ Spoony Fokui channel එක subscribe කරන්න. වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ අදහස් උත් මට කියන්න.